කතා කරන්නේ. දිගිරීම් ශාස්ත්‍රයේ පැතිකඩක් වන ඇලුමිනියම් ශාස්ත්‍රය සම්බන්ධව. විශේෂයෙන්ම මේ වීඩියෝ එකක් කරන්න හිතුවේ ඇත්තටම මේ ඇලුමිනියම් ෆීල්ඩ් එකට අලුතෙන් එන්න නවකයින්ට මේ වෙළඳපොළ ව්‍යුහය මොන වගේද කියලා අදහසක් ගන්න තමයි හැඳින්වීමක් විදිහට මේ වීඩියෝ එක කරන්න හිතුවේ. මුලින්ම අපි ගත්තොත් තමන්ගේ පාසල් අධ්‍යාපනය හමාර කරලා තමන්ට තමන් කැමති ශාස්ත්‍රයෙන් පාඨමාලාවක් හදාarලා ඊට පස්සේ පුහුණුව ලැබලා තමන්ගේම කියලා වර්ක්ෂොප් එකක් දාන එක තමයි ඕනෑම කෙනෙක්ගේ සීමා. ඉතින් මෙතනදී තමන් අර වැඩ ලෝකෙට අවතීර්ණ වෙද්දී තමන් වැඩ ලෝකයේ පිළිබඳ අවබෝධයක් නොමැති කමින් තමන් අසාර්ථකත්වයට පත් වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් ඕනෑම කෙනෙක් වැඩ වර්ක්ෂොප් එකක් දානකොට එයාට එන ගැටලු තමයි මම කොතනද මේක කරන්නේ, කාත් එක්කද මේක කරන්නේ, ඊට පස්සේ මම කොහොමද මොනයිද මේක කරන්නේ, මම හදන දේවල් අරන් යන්නේ කොහොමද, කියන්නේ ස්ථානය, ශ්‍රමිකයින්, මැෂින්, ඊට පස්සේ ට්‍රාන්ස්පෝර්ට් ලෝරියක් මොකක් හරි අවශ්‍ය වෙන ඔය ටික තමයි ගැටලුව. නමුත් මෙතනදී අපි කියන්නේ ස්වන් රැකියාවක් විදිහට පටන් ගන්නකොට මේ අපි කතා කරපු සියලු දේවල්ම මුලින් සපුරා ගන්න ඕනේ නැහැ. Taman කෙමෙන් අධියරෙන් අධියර ඒ දේවල් සපුරාගෙන දියුණු වෙන්න පුළුවන්. මේ දේවල් නොදැන තමන් සල්ලි ආයෝජනය කරලා තමන් අසාර්ථකත්වයට වුණොත් තමන් වෙන ෆීල්ඩ් එකකට යනවා. එතකොට වෙන්නේ තමන් අර තමන්ගේ ඉදිරි උත්සාහය සඳහා වැය කරපු කාලය අපතේ යෑමක් තමයි මෙතනදී වෙන්නේ. ඊට පස්සේ මෙතනදී අපි වැඩ කරගෙන යනවා. ඊළඟට ඊට පස්සේ අසාර්ථක වෙන තමයි වැඩ කරගෙන යාමේදී තමයි පිරිවැය කළමනාකරණය නොකිරීම කියන කොටස. පිරිවැය කළමනාකරණය කරනවා කියුවාම පිරිවැය යන මූලික වශයෙන් අපිට පිරිවැයක් දාලා වෙන්නේ අමුද්‍රව්‍ය වලට පිරිවැයක් දාලා කරනවා. ඊට අමතරව ලේබර්ස් වලට පිරිවැයක් දාලා වෙනවා. අමුද්‍රව්‍ය වලට පිරිවැයක් දානකොට තමන් වැඩිපුර බඩු ඕඩර් කරලා ඒත් පිරිවැයක් ගන්නවා. අඩුවෙන් බඩු ඕඩර් කරලා ඒ බඩු ගේන්න යනකොට තවත් පිරිවැයක් ගන්නවා. වැඩිපුර බඩු ඕඩර් කරා කියන්නේ සාමාන්‍යයෙන් පාටිෂන් එකක් ගත්තොත් පාටිෂන් එක හරියට සැලසුම් නොකරන පාටිෂන් එකට බාර් අතරම අවශ්‍ය වෙන 3ක් නම් බාර් 6-7ක් ගෙනල්ලා සයිට් එකේ දාගෙන තියාගෙන ඉන්නවා. ඒතකොට සාමාන්‍යයෙන් ඇලුමිනියම් බාර් එකක් 2500ක් 3000ක් වගේ වෙනවා. එතකොට වෙන්නේ අර නිකන් පාටිෂන් එකේ වුණාම නිකන් බොරුවට බාර් ටිකක් Taman ළඟ ඉතුරු වෙන එක තමයි වෙන්නේ. ආයි අපි දන්නේ නැහැ මේ වගේ පාටිෂන් එකක් කවදා ඒ පාටින් එයිද කියලා. ඊට පස්සේ අඩුවෙන් ඕඩර් කරාම වෙන දේ තමයි ඇලුමිනියම් කඩ, සිල්වර කඩ වගේ ටවුන් එකේ හැමතැනම නැහැ. උන්නම් එකක් දෙකක් තියෙනවා. ඊට පස්සේ ඒ බඩු ගේන්න ගියාම ඒ ටවුන් එකේ ඉන්න ඔක්කොම ඇලුමිනියම් කරන අය එතෙන්ට එනවා. ඊට පස්සේ වරුවක් සාමාන්‍යයෙන් දවසක් විතරයි පොඩි බඩුව ගන්න ගියත් Tamanට ඒ ටික අරන් එන්න. එතකොට බලන්න ඔයාලට එන පාඩුව තමන් වැඩ ඉවර කරන්න දවසක් ඕ වරුවක් පස්සට යනවා. ශ්‍රමිකයන්ට වරුවකින් පඩි වැඩි වෙනවා. බිල් එකේ ඉන්න වරුවක් පස්සට යනවා. ඉතින් ඔය ටික ඔයා සැලසුම් කරනවා. ඔයාලට ඒ ටිකත් ඉතුරු කරගන්න.